ඛනිජ තෙල් නිස්සාරණයෙන් ලබා ගන්නා ඩීසල් වෙනුවට ජෛව ඩීසල් භාවිතා කළ හැකිද? අද වීඩියෝවෙන් මේ ගැනයි ඔබව දැනුවත් කරන්නේ. ඔයා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe button එක click කරලා bell icon එකත් click කරන්න. අමතක කරන්න එපා. ජෛව ඩීසල් යනු ඇතැම් එළවලු සත්වමේද රසායනික ප්‍රතික්‍රියාවකට භාජනය කර ලබා ගන්නා ද්‍රව්‍යයක්. එම නිෂ්පාදන ක්‍රියාවලියේ ප්‍රතිඵලයක් ලෙස ඊතර නම් රසායනික සංයෝගය නිපද වෙනවා. එහි ඇති දැවෙන ගුණාංගය නිසා ඩීසල් ඉන්ධන සඳහා විකල්පයක් ලෙස ඊතර භාවිතා කළ හැකි වෙනවා. ජෛව ඉන්ධන භාවිතයෙන් වාහනයේ කාර්යක්ෂමතාව 5%-8% අතර ප්‍රමාණයකින් අඩු වෙනවා. නමුත් සාමාන්‍ය මෝටර් රථ ධාවනයට මෙය විශාල ගැටලුවක් ඇති කරන්නේ නැහැ. ධාවන තරඟ සඳහා භාවිතා කිරීමට නම් නුසුදුසුයි. ජෛව ඉන්ධන නිෂ්පාදනය සඳහා තෙල් ලබා ගැනීමට සඳහා භාවිතා කරන්නේ ආහාර සඳහා භාවිතා කළ හැකි භෝග නොව වෙනත් භෝගයි. යුරෝපයේ සෑම රටක්ම පාහේ ජෛව ඉන්ධන භාවිතා කිරීමට යොමු වී සිටිනවා. එක්සත් ජනපදය මේ සම්බන්ධයෙන් පෙරමුණ ගෙන සිටිනවා. ලෝක ජෛව ඩීසල් නිෂ්පාදනයෙන් 50%ක්ම නිපදවීම සිදු කරනු ලබන්නේ එක්සත් ජනපදයයි. ජෛව ඩීසල් භාවිතයේ ප්‍රධාන ප්‍රතිලාභය වන්නේ එහි ඇති පරිසර හිතකාමී දහනයයි. එසේම ධාවනයේ යෙදීමේදී එන්ජිමෙන් එතරම් දුම් ප්‍රමාණයක් පිටවීමක් සිදුවන්නේත් නැහැ. ඒ වගේම ජෛව ඩීසල් විස සහිත නැහැ. පොළවට වැටුනොත් දින 20ක් ඇතුළත සම්පූර්ණයෙන්ම දි รา පත් වෙනවා. ඛනිජ තෙල් වලින් නිස්සාරණය කරගන්නා ඩීසල් සඳහා ජෛව ඩීසල් හොඳ ආදේශකයක්. දැනට විද්‍යාඥයෝ මීටත් වඩා කාර්යක්ෂමව නිපදවීමටත් කාර්යක්ෂමතාවයෙන් ඉහළ දහනයක් සඳහාත් අවශ්‍ය කරන පර්යේෂණ සිදු කරමින් පවතිනවා. මෙවැනිම තවත් අගනා කාලීන වීඩියෝවකින් යළිත් මුණ ගැහෙමු.